අද හරිම ලස්සන දවසක්. මම මගේ ආගම සිහි කරලා මගේ දවස පටන් ගත්තා. ඇත්තටම මට අද හරිම සතුටු දවසක්. ඊයේ රෑ නින්දට ගියාට පස්සේ සතුටු රැයකට පස්සේ සතුටු උදයක් උදා වෙලා. ඒ උදයට පියාඹන්න මට අත්තටු ඇවිල්ලා. ඉතින් මුලින්ම ස්තුතියි ආදරණීය හුස්මට. මට අද අවදි වෙන්න ඉඩ හදලා දුන්නට. දෙවනුව මගේ හිසට ස්තුතියි මගේ කය තුළ මා රඳවාගෙන ඉන්නවාට. මගේ ඇස් දෙකට ස්තුතියි මට ලෝකය පෙන්වනවාට. මගේ කන් දෙකට ස්තුතියි මට මිහිරිතම හඬවල් ඇහෙන්නට දෙනවාට. මගේ මුවට ස්තුතියි ලෝකයට ලස්සන වචන මුදා හරින්න මට ශක්තිය දෙනවාට. මගේ නාසයට ස්තුතියි ගන්ධය සහ සුගන්ධය වෙන්කර හඳුනා ගන්නටත් ආශ්වාසය සහ ප්‍රාශ්වාසය පහසු කර දෙනවාට. මගේ අත් දෙකට ස්තුතියි මගේම වැඩ කටයුතු පහසු කර දෙනවාට. මගේ පපුවට ස්තුතියි මගේ හුස්ම රැක දෙනවාට. හෘද ස්පන්දන වේගය හරියාකාරයෙන් පවත්වාගෙන යන්න උදව් කරනවාට. මගේ උදරයට ස්තුතියි ආහාර ජීර්ණය හරිහැටි පවත්වාගෙන ගොස් මගේ ජීවිතය සමබර කරනවාට. මගේ දෙපා වලට ස්තුතියි මට රිසි තැන්වල මා ගෙන යනවාට. ජීවිත කාලය පුරාවට මට අවශ්‍ය තැන්වල මා සමග යනවාට. මගේ හදවත ඔබට බොහොමත්ම ස්තුතියි යහපත් සිතුවිලි වලින් මා පුරවනවාට. ආදරය කරන්නට මට කියා දෙනවාට. ලෝකයටම ආදරය කරන්න මට කියා දෙනවාට. අනෙක් අයගේ ආදරය ලබන්නට මා පින්වන්ත කෙනෙක් කරනවාට. ඉතින් මගේ මොළය ඔබට බොහොමත්ම ස්තුතියි. මගේ ජීවිතය හරි පාරකට ගෙන යනවාට. මට හොඳ නරක දෙක සමබරව කරගෙන ජීවත් වන්නට උගන්වනවාට. ඉතින් හිස් මුදුනේ සිට දෙපතුල දක්වා වන මාගේ සකල ශරීරයටම ස්තුතියි මා අද දවස වෙනුවෙන් සූදානම් කරනවාට. ඒ වාගේම මගේ ශරීරය අද දවස වෙනුවෙන් අවදි කළාට. විශ්වයට අනන්ත අප්‍රමාණ වාරයක් ස්තුතියි. ඒ වාගේම මා මෙලොවට බිහි කළ මගේ ආදරණීය මෑණියන්ටත් මා ඉතා මහන්සියෙන් ඇති දැරි කළ මාගේ ආදරණීය පියාණන්ටත් අද දවස යහපත් එකක් වේවා. ඒ දෙදෙනා නිරෝගී වේවා. සුවපත් වේවා. ඒ දෙදෙනාට මාගේ ආශිර්වාදය හිමි වේවා. මේ විශ්වයේ සියලුම ආශිර්වාදයන් මාගේ අම්මා තාත්තාත් සමග වේවා. මා සමග එකම මව් කුස උපන් මාගේ ආදරණීය සොහොයුරන්ටත් සොහොයුරියන්ටත් අද දවස ඒ අයගේ ජයග්‍රාහීම දවස වේවා. ඒ අය නිරෝගී වේවා. ඒ අයටත් විශ්වයේ සියලු ආශිර්වාදය හිමි වේවා. මාගේ ආදරණීය නෑයන් සියලු දෙනාට අද දවස සතුටු පිරුණු දවසක් වේවා. ඒ අයට විශ්වයේ සියලුම ආශිර්වාදය ලැබේවා. මාගේ හිතවත් මට අහිතවත් සියලු දෙනාට අද දවස සතුටු පිරුණු දවසක් වේවා. ඒ අයට විශ්වයේ සියලුම ආශිර්වාදය ලැබේවා. මගේ ගමේ, මගේ නගරයේ, මගේ දිස්ත්‍රික්කයේ, මගේ පළාතේ, මගේ රටේ සිටින සප්‍රාණික සියලුම දෙනාට අද දවස සතුට පිරුණු දවසක් වේවා. ඒ අයට. විශ්වයේ සියලුම ආශිර්වාදය ලැබේවා. මෙලොව වෙසෙන හැම සත්ව කොට්ඨාසයකටම අද දවස සතුට පිරුණු දවසක් වේවා. ඒ අයට විශ්වයේ සියලුම ආශිර්වාදය ලැබේවා. මෙලොව පණ ගැහෙන ජීවී අජීවී මනුෂ්‍ය අමනුෂ්‍ය සියලු දෙනාට යහපතක්ම වේවා. සුවපතක්ම වේවා. මම පුදුමාකාර සතුටකින් සැනසීමකින් අද ජීවත් වෙන්නේ. ඒ සතුටට හේතු වූ හැම දෙනාට විශ්වයේ ආශිර්වාදය ලැබේවා. මගේ මුළු හදවතින්ම පැන නගින ආදරය, කරුණාව, මෛත්‍රිය හේතුවෙන් මෙලොව වෙසෙන සියලු දෙනාගේ හදගිනි නිවේවා. මගේ හදවතේ ඇතිවන කරුණාවෙන් කාගේ හෝ සිතක් නිවේවා. අද දවසේ කාගේ හෝ දුකකට පිහිට වන්නට මට අවස්ථාව ලැබේවා. ඒ වගේම මට මිතුරු සිත් ඇති අයත් සතුරු සිත් ඇති අයත් සුවපත් වේවා. මේ ආත්මයේදී කා වෙනුවෙන්වත් අහිතවත් සිතක් ඇති කරගෙන නැති බවත්, සතුරු වී උන්නා නම් ඒ පෙර භවයක බවත්, ඒ සතුරන්ගෙන්ද මෙසේ ඒ පාපයට සමාව ඉල්ලමි. ආදරණීය ඔබෙන් මම මෙසේ සමාව ඉල්ලමි. කොපමණ මගේ සිත රිදෙව්වත් අදටත් මට ඔබ ගැන අහිතක් නැත. මා මේ ආත්මයේ දැන දැන ඔබට වැරදි කර නැත. නොදැන වරදක් වූවා නම් සමාවන්න. එක් වරට සිය දහස් වාරයක් සමාවන්න. නැවත මා අතින් කවදාවත් ඔබේ හිත රිදෙන්නේ නැති බවට පොරොන්දු වෙමි. ආදරණීය ඔබෙන් මම මෙසේ සමාව ඉල්ලමි. කොපමණ මගේ සිත රිදෙව්වත් අදටත් මට ඔබ ගැන අහිතක් නැත. මා මේ ආත්මයේ දැන දැන ඔබට වැරදි කර නැත. නොදැන වරදක් වූවා නම් සමාවන්න. එක් වරට සිය දහස් වාරයක් සමාවන්න. නැවත මා අතින් කවදාවත් ඔබේ හිත රිදෙන්නේ නැති බවට පොරොන්දු වෙමි. ආදරණීය ඔබෙන් මම මෙසේ සමාව ඉල්ලමි. කොපමණ මගේ සිත රිදෙව්වත් අදටත් මට ඔබ ගැන අහිතක් නැත. මා මේ ආත්මයේ දැන දැන ඔබට වැරදි කර නැත. නොදැන වරදක් වූවා නම් සමාවන්න. එක් වරට සිය දහස් වාරයක් සමාවන්න. නැවත මා අතින් කවදාවත් ඔබේ හිත රිදෙන්නේ නැති බවට පොරොන්දු වෙමි. ඉතින් අද දවස මාගේ සුවබරම දවස වේවා. ලස්සනම දවස වේවා. නිරෝගීම දවස වේවා. මා අතින් කිසිවෙකුගේ හිත නොරිදේවා. කිසි කෙනෙක් අතින් මා සිත නොරිදේවා. ආදරය, කරුණාව, සෙනෙහස මා ප්‍රාර්ථනා කරන මගේ ආදරණීයන්ගෙන් වැඩි වැඩියෙන් ලැබේවා. මා කරන අධ්‍යාපන කටයුතු, රැකී රක්ෂා කටයුතු, ව්‍යාපාර කටයුතු සියල්ල සාර්ථක වේවා. මට මා ප්‍රාර්ථනා කරන ඒ ආදරය සදහටම හිමි වේවා. ආදරණීය විශ්වයට අනන්ත අපරිමාණ වාරයක් ස්තුති වේවා. ආදරණීය විශ්වයට අනන්ත අපරිමාණ වාරයක්. ස්තුති වේවා. ආදරණීය විශ්වයට අනන්ත අපරිමාණ වාරයක් ස්තුති වේවා..